பசன் விதாயக ஜனாதிபதி அவை குருநேர டிஸ்ட்ரிக்டே பாக்ஷித் பரமதர்ஷி நாயகையா குருநேர டிஸ்ட்ரிக்டே நாயகையா ஒவ்வொரு ஹம்பந்தோடையும் ஆவே அப்பிட்ட குருநேகல் தந்தீமட ஒவ்வொரு மாதிரி அவசராய் ஒவ்வொரு மாதிரி எக்காத்தியாதி எக்காத்தியாதி ஏவ தமாய் மே ரட்ட ஆதரிக்கிற ஜனதாவுகே லே ஏட்டமஸ்ஸல துவன்னே மே ரட்டே மினுசு கவதாக்கத் ஒவ்வொருமா கரப்பு சேவைய சக மே ரட்ட நிதாஸ் கரப்பு ஏ நிதாஸ் சதன ஏ ஜயகிரகணய பிரபாகரன் விநாச கரப்பு ஏ ஜயகிரகணய மே ரட்டே ஜனதாவ கவதாக்கத் அமதக கரன்னே கியனக ஒவ்வொருமா நிதாமத்ம கௌரவ மதக் கண கமதி நாம ராஜபக்ச மெத்துமா அது மட்டும் பொடி ஆடம்பரயக் தேவன் எதா நாமல் நெமே அது மன் தேக்கே ஒவ்வொரு ஹேம ஆதிம பரிணத வேலா தீனோ துமாகே கதா சைலிய ஆசிரிய மங்கிதானே வயசத்தேக்க ஹெமதேயிம்ம ஒவ்வொருமா பரிணத விதியட அது ஹசுரோனா பரிணத விதியட கதா கிருவா ஒவ்வொருமா அவசரை மன் தேக்கே நே தமல் ராஜபக்ச மெத்துமா ஒவ்வொரு சமாதேன் திஸ்ஸ குட்டியாலச்சி மந்திரிதுமா கிவ விதியட மட மதகை மம தலுவா மே ஹம்பந்தோட திவிச்ச ரசீம் மே ஸ்தானிம ஜனதா விமுக்தி பெருமுனே நாயகா ஏக வெடிய கீனோட தென் கெமதி நே தென் கெமதி மாலிமாவ கேல கியந்த நேத அத ரது டீஷர்ட் ஷர்ட் வெடியம் பலுவத் ஆ அபே பக்ஷபாட த வெடிய ரது பாட்டிங் அந்தல இன்னே அபே ஆய அனுர திசா நாயக கே பக்ஷய ஏ மினிமரு பக்ஷய மே மஹா பொலவ தாஸ் கணங் தருணயங்கே லேவலின் தெத்கரு பக்ஷய அது ஏவனோட மனா தாந்தின்னே பிராண்டட் சன்னாமய மாம தேக்கா கிம்புலா தேகாக நின்ன டீஷர்ட் தக தேங்க ஹாலா இன்னே கொக்கடாயில் டீஷர்ட் தக நேத அருந்திக அனுண்ட நிந்தா கராத்தி அனுண்ட அபாச கராத்தி அனுண்ட கவுனான கமக்னே மே ரத பேர கத்த நாயக்கியாட முனத்தனான் நிந்தா பாச கரணவாத ஹோரா கீரோ மினிமருவா கீரோ ஆர்த்திக பங்குலத் கரப்பு நாயக்கியாகினோ பவுலகினோ நிந்தா பாச கரணோ மே பூமிய டவில்ல நிந்தா பாச கருவா மைந்த ராஜபக்ச ஜனாதிபதி துமா நிசா தமை அதாபி நிதாசி உஸ்மகன்னே அப்படி ரட்டக்கு திருணே எம்னத்தான் பிரபாகரங்கே பான் பலைய அனுராதபுரம் ஏட அப்படி ஹாம் திருணே ராஜபக்சாலு ඔබ කල්පනා කරන බලන්න 1970 ඉඳලා මේ රටට ගෙනාපු විනාශය ප්‍රභාකරන් තුවක්කු ගන්න ඉස්සෙල්ලා ආණ්ඩුවකට විරුද්ධව තුවක්කු ගන්න ඉගැන්වුවේ කවුද ඒ සංස්කෘතිය නිර්මාණය කරේ කවුද ඔය JVP එක මනම් පෙරී ගාතන සිද්ධිය කතරගම හරිද අපි චමල්ලේ මැද්දුමා අපිට මතකයි පොඩි කාලේ අයින්ස්ක කොල්ල කෙල්ලන්ගේ ඔළු ටික සුද්ධ කරලා අන්තිමට මේ මහ පොළව තෙත් කරුවා 71 පෙන්සලක් තියාගත්ත සිරිමා බණ්ඩාරනායකට විරුද්ධව තමයි එදා නැගිට්ටේ තුවක්කු අරගෙන 76 දොරේ අප්පා වැඩි දියලා අවුරුදු 5 ගියේ උතුරෙන් ආරම්භ කරන අනිත් යුද්ධය ඊළඟ 87 88 තව 60000 ක ගොළු සුද්ධ කරලා මේ මහ පොළව ලේවලින් තෙත් කරුවා මේ අද වගේම තමයි එදත් කිව්වා තව සුමානියයි දෙන්නේ ආණ්ඩුවල්ලන්න යුද හමුදාවේ රණවිරුවන්ට පොලිසියට කිව්වා ත්‍රිවිධ හමුදාවේ සියලු පොලිසිය ඇයි ඉල්ලලා අස්සෙන් ඉල්ලලා අස්සුන් නැත අම්මයි තාත්තයි මරනවා කිව්වා මරුවා දරුණට තිබුණේ මේ හම්බන්තොට ඒක දරුණු දිස්ත්‍රික්කයක් එදා බලන්න අද මේගොල්ලෝ සාප කරන අවුරුදු 75ක දේශපාලන සාපය කියලා හැබැයි 88 89 මේ ප්‍රේමදාස ජනාධිපතිතුමාට බලයට එන්න පාර කැපුවේ කවුද ආද කැපුවේ JVP එක ප්‍රේමදාස ජනාධිපතිතුමාට ජනාධිපති වෙන්න
ವಾಮಾಂಸಿಕ ಬಲವಾಗಿ ಸಿರಿಮಾ ಭಂಡಾರನಾಗಿ ಮದಿನಿಯಾಗಿ ಪಕ್ಷೇ ಶ್ರೀಲಂಕಾ ನಿಧಾಸ ಪಕ್ಷೇ ಪರದಂಡ ಸೊಚ್ಚಮಗಿ ಪಾರಕೆ ಪಿ ಕೌದ ಓಯ ಅನುಮತಿ ಸಾ ನಾಯಕನ ಅನು ಹತರೆ ಮೆದಿಸಿಕ ನಿಹಾಲ್ ಗಲ ಪತ್ತಿ ಜನಾಧಿಪತಿ ಅಪೇಕ್ಷಕ ಮತಕ ಹಟಿಯಟ ನೂತನ ವಿಹಾರ ಮಹಾದೇವಿ ಕಿರ ತಮ ಸಿರಿ ಚಂದ್ರಿಕಾ ಭಂಡಾರ ನಾಯಕ ವೆನುವಿಂ ಇಲ್ಲ ಲಸ್ಸುನೆ ಎತನ ದಮ್ಮಿ ಡೀಲ್ ಲಕ ಹತ್ಯಾದೆ ಜೆಆರ್ ಕದಮ್ಮ ಡೀಲ್ ಲಕ ಅಸುವಡೆ ಪ್ರೇಮದಾಸ ಅತ್ತಕ ಡೀಲ್ ಲಕ ದಮ್ಮ 94 ದಮ್ಮ ಮಹಿಂದ ಮಹತ್ತ್ಯತ್ ಎಕ್ಕ ದಮ್ಮ 2005 ಯುದ್ಧ ದಿನಾಗನೆ ಇದ್ದಾನೆ 28 ಹರವನ್ನ ಹದುವಾ ಪಾರ್ಲಿಮೆಂಟುವೇ ಬಲೇ ಬೆರಲನ್ನ ಹದುವಾ ಅದ ಮೇ ಮೇ ಆರ್ಥಿಕ ಪ್ರಪಾತೆಯಟ ಮೇ ಆರ್ಥಿಕ ವಿನಾಶಯಟ ವಗ ಕಿಯನ್ನ ದಿನ ಕಂಡಾಯಂ ದೆಕಕ್ ತಿಯೆನವಾ ಏಕ ಕಂಡಾಯಮಕ್ ತಮೈ ಎಲ್.ಟಿ.ಟಿ. ಎಕ ಅನಿತ್ ಕಂಡಾಯಮ ಅನುರು ದಿಸಾನಾಯಕಲಗೆ ಕಂಡಾಯಮ ಮೇ ಹೆಮ ಕುಣು ಗುಡಕ್ಮ ದಾಲ ದಿಯೆನಿ ರಾಜಪಕ್ಷಗೆ ಪೌಲುಡಿ ಏಯ್ ರಾಜಪಕ್ಷಲಟ ಭಯೈ ಹೊರಗಿನ ಮಿನಿಮರುವ ಗೇನವಾ ರಟ ಕ್ಯಾವ ಗೇನವಾ ರಟೇ ಆರ್ಥಿಕ ಬಂಕೋತ್ ಕರುವ ಗೇನವಾ ಗೋಲ್ಡ್ ಫೇಸ್ಗೆ ಅವಿಲ್ಲ ಗೋಟ ಗೋ ಹೋಮ್ ನಾಯ್ಕಿ ಮಾ ನಾಯ್ಕಿ ಮಾಯಿನ ಗೋ ಹೋಮ್ ಗಿಯದ್ದಿ ಮುನಾದ ಕೆರುವೆ ಮಹಾಸಂಗ್ರತ್ನೆಡ್ ಗೆಹುವ ಎನಿಸಾ ರಾಜಪಕ್ಷಲಾಟ ನಿಂದಾ ಭಾಷ ಕಲದ್ದಿ ಏ ವೆನುವೆಂ ಪೆನಿಹಿಟಿನ ರಟ ವೆನುವೆಂ ಪೆನಿಹಿಟಿನ ಮಹಾಸಂಗ್ರತ್ನೆಡ ನಿಂದಾ ಭಾಷ ಕರನ ರಟನ ದಿನ ಆದರೆ ಕರ್ನ ಜನತಾವ ರಾಜಪಕ್ಷ ಪಿಡಿಪಾಸ್ಸೆ ಹಿಟ ಗದ್ದಿ 170,000 ಬದು ಬದಿನುವೆ ಈಟ ಪಾಸೆ 18,00,000 ඊට පස්සේ කුරුණෑගලට ඇවිල්ලා ලංකා ඉතිහාසයේ වැඩිම මනාප සංඛ්‍යාතික ඉතිහාසගත වෙන ඡන්ද සංඛ්‍යාව ගත්ත ඔබතුමා නේද ඔබතුමාගේ දින ආදරය ඒ ඇයි මොනවද කියන්නේ වහල්ලු දැක්කනේ ආවේ හැටි දැන් කැනඩා ගිහිල්ලා කකුල් සාක්කුවට අත දාගෙන බ්‍රෑන්ඩඩ් ටී-ෂර්ට් එක ගහගෙන කතා බවත්තනවා හැබැයි කොහමද ගෝල් ෆේස් එකට ඇවිල්ලා කිව්වේ කවුද ඉන්නේ එදා සජිත් ප්‍රේමදාස මහත්තයා ගියා එතනට මේ මෙලෝ හසලත් තේරෙන්නේ නැති විපක්ෂ නායකවරයා නේද හම්බන්තොට ඇවිල්ලා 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 රවට්ටන්නම හැදුවා තාත්තා කෙහෙල්වත්ත නියෝජනය කරුවා කොළඹ නියෝජනය කරුවා පොඩි ප්‍රේමදාස හිතුවා හොද්දම තන හම්බන්තොට හැබැයි යා දැනගෙන හිටියේ නැහැ හම්බන්තොට ඉන්නේ රාජපක්ෂලා කියලා හම්බන්තොට තෝරගත්තේ ඇයි එකක් ජනතාව රවට්ටන්න අනිත් එක මොකද්ද යාල කැලියට වෙලා ඉන්න. අද බලන්න කමෙන්සලා. අද මේ ආව ඔක්කොම හිට බයිනවා. නින්දා කරනවා. කතා කරමු කති කියන්න නින්දා කරනවා. අපහාස කරනවා. තිත්ත කුණු හරපෙන්. සමාජ මාධ්‍ය Facebook එකේ එහෙම නැත්නම් TikTok වල කමෙන්සලා තිත්ත කුණු හරවෙන් බයින්නේ. මං දැක ළඟදී අනුර ගිහිලා දිනනවා තයිනිකායේ නායක ස්වාමීන් වහන්සේලා හම් වෙන්න මම දැක්කා ඒ කාලේ මහින්ද මහත්තයා ගියා මොනවද කියන්නේ මහින්ද මහත්තයාට තයිනිකායේ නායක හඳුරගන්න කියලා හම් වෙන නරකයි අනුරටයි ලාල්කාන්තටයි හොඳයි දැන් මේ සංඝ සමුළුව තියන්න හදනවලු මේ නේද සංඝ සමුළුව කොහමද ඒ කාලේ සංඝ සමුළුව තිබ්බේ ගල්කඩස්සේ ගෑවිලා අපේ හාමුදුරන්ගේ ඔළුවට ඇටිලා මැරුවා ගාදරේ කරුවා අනුරගේ කතා කිව්ව මන් දැක්ක කියනවා අපිට ආගන්නේ මහා සංඝරත්නය දක් නෙමෙයි කතෝලික පූජකරු තුන්දෙනෙක් වැඩි දිලා මැරුවා සන්නාමේ දින ටී-ෂර්ට් එක ඇඳ කියලා පිටරට ගියා කියලා කතා බවත්තුවා කියලා මේ ගොඩන්ගේ තියෙන ක්‍රූරතර අදහස් ඔවුන්ගෙන් ඇත්තලා නැහැ ඒ කුලතර අදහස් තමයි මතුනේ මැයි නම් වෙන්දා ඒගොල්ල හිටියේ මේ රටේම ජනතාව එකතු වෙනකොට සමහර අය ගෝඨාභය ජනාධිපතිතුමා වෙනවන්න මුළු රටම ඒගොල්ලොත් එක්ක කියලා එහෙනම් තමයි දෙන්න ගිහිල්ලා පාර්ලිමේන්තු වටරවුම යන ගැව්වේ වරෙල්ලා වරෙල්ලා පාර්ලිමේන්තු අල්ලන්න මිනිස්සු ආවේ නැහැ අපි හාන්තුනේ මේ රටක මිනිස්සු ප්‍රජාතන්ත්‍රවාදී විදියට ගෙනාවු ආණ්ඩුවක් ප්‍රජාතන්ත්‍රවාදී විදියට ගෙනාවු නායකයෙක් ගෝඨාභය ජනාධිපතිතුමන් අඩුපාඩුකම් තියෙන්නේ ඇති අපි නෑ කියන්නේ නෑ හැබැයි මුළු ලෝකෙම දියුණු රටවල්වල නායකයෝ
තමන්ගේ ජනතාව මැරෙන්න හරිද්දි ගෝඨාභය ජනාධිපතිතුමා මැරෙන්න හරියේ නැහැ. අපේ ආණ්ඩුව මැරෙන්න හරියේ නැහැ. අන්තිර ගියා ගෝඨාභයට බලයට එන්න තමයි බෝම්බු ගැහුවේ කියලා. අනුරත් කියලා කියනවා පැසීමල කැනඩාවේ කියලා කියනවා හිටපු CID ගේ ලොක් එක ඒගොල්ලන්ගේ ලොක් කරගෙනවා කියලා ඇල්ලා. එහෙනම් අපි තමුන්නාසර කියනවා නාමල් රාජපක්ෂ මැතිතුමා ජාතික සංවිධායක හැටියට පත්ද්දී ඒ පළවෙනි රැස්වීම පවත්වන අභියෝගය මේ දිස්ත්‍රික්කයට බාර දුන්නේ. අතිසාත්‍ය විදිහට මේ රැස්වීම කළා දිනවා. මේ රටේ දුක් විඳින ජනතාවත් එක්ක එකතු වෙලා පොදු ජනතාවත් එක්ක එකතු වෙලා අනිවාර්යයෙන්ම අපේ පක්ෂය ජයග්‍රහණ කරනවා කියලා තමුන්නාසර ආදරෙන් ගෞරවයෙන් මතක් කරමි. අද මේ රැස්වීම පැවැත්වීම සම්බන්ධයෙන් කැපවෙච්ච පැමිණිච්ච සියලුම දෙනාටම හදවතින් ස්තුතිවන්ත වෙමි. ඔබ සියලු දෙනාටම සුභ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරමි. මන් යන බොහොම ස්තුතියි.